hello welcome කියලා පිළිගන්නවා රනස් කදෙට් YouTube channel එකත් එකතු වෙන යාළුවෝ හැමෝම ඔන්න ඉතින් අද අපි අලුත් unboxing එකක් කරන් ආවා. අද අපි unbox කරන්න යන්නේ JBL earphone එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි JBL earphone එකේ box එක. ඉතින් මම මේක order කරපු තැනින් මට මෙහෙම wrapping paper එක තමයි මේක ඔතලා ඉවලා තියෙන්නේ. ඉතින් අපි මේ wrapping paper එක ගලවලා බලමු box එක කොයි වගේද මේකේ තියෙන්නේ කියලා. ඉතින් මේ මුලින්ම මේ wrapping paper එක ගවලා බලමු කොහොමද මේ box එකේ තත්ත්වය කියලා. ඉතින් අපි මේක මුලින්ම wrapping paper එක ගලව ගමු. හරි. ඒක තවත් ඉටි කොල එක තමයි මේක තව සේෆ්ටි විදිහට ඒවලා තියෙන්නේ. ඉතින් අපි ඒ ඉටි කොල එක ගලවලා ගමු. ඉටි බෑග් එකෙන් එළියට ගත්තට පස්සේ අපේ box එක ඔන්න ඔහම තමයි පේන්නේ. ඉතින් මේ box එක ගැන කතා කරොත් මේක JBL original earphone එක. මේකේ model number එක තමයි Tune 110 කියලා කියන්නේ. මම කලින් JBL earphones කීපයක් use කරා. ඉතින් ඒවා sound quality එකත් එක්ක මම හිතනවා මේකේ sound quality එකක් තියෙයි කියලා. බලමු මේක unbox කරලා පස්සේ. ඉතින් මෙතන ඔයගොල්ලන්ට box එකේ මුලින්ම දැකලා තියෙනවා JBL brand name එක මෙතන තියෙනවා. ඒතර මෙතන මේ model එක Tune 110 කියලා මෙතන තියෙනවා. ඒ වගේ මෙතන තියෙනවා මේකේ bass and hand free call වලට use කරන්න පුළුවන්. bass එක හොඳයි. ඒකට Apple මොකක්ද මන්ද එතන එහෙම එකක් තියෙනවා. ඒ වගේ මෙතන ඊට පස්සේ JBL brand එක වගේ මෙතන අපේ headphone එකේ image එකක් මෙතන අපිට දකින්න ලැබෙනවා. ඒ වගේ මෙතන තව පොඩි විස්තර ටිකක් තියෙනවා මේකේ mic එක ගැන, sound quality එක ගැන. එතකොට මේක tangle free flat cable එකලු තියෙන්නේ. ඔන්න ඔය වගේ විස්තර ගොඩක් මේකේ තියෙනවා. මේ side එකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති pitch එකකුත් එක්ක මේගොල්ලන්ගේ normally හැම JBL product එකකම මේ pitch එකත් එක්ක මෙහෙම dream listening කියලා පොඩි වැකියකුත් එනවා. ඉතින් මේ side එකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක අපේ mic එකේ use කරන්නේ කොහොමද, mic එකේ තියෙන button එක use කරන්නේ කොහොමද කියලා තියෙනවා. ඒ වගේ මෙතන තියෙනවා පොඩි earphone එක image එක දාලා මේකේ hertz ගාන. එතකොට මේකේ small medium large කියලා earbuds තුනක් එනවා කියලා. ඒ වගේම 3.5 mm jack එකක් එනවා කියලා තියෙනවා. ඒ වගේ විස්තර කිහිපයක් තියෙනවා. ඉතින් අපි මේකේ මුලින්ම මේ packaging එක අයින් කරලා මේක unbox කරලා බලමු මේකේ quality එක කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම unbox කරන්න මෙතන පොඩි tape එකක් තියෙනවා. අපි ඒක කපා ගමු. මේ සයිඩ් එකේ තියෙනවා ටේප් එක. හරි. දැන් අපි බලමු මේක ඕපන් කරලා කොහොමද මේකේ quality එක කියලා. ඉතින් ඔන්න ඔහම ඕපන් කරාම මෙන්න මෙහෙම ප්ලාස්ටික් තව කවර් එක තමයි මේ හෙඩ්ෆෝන් එකේ එන්නේ. හරි. box එක ඇතුලේ වෙන දේවල් නෑ. හරි මුලින් බලමු මේකේ papers ටික. මේකේ මේ එනවා ලොකු පොත් ටිකක් එනවා මේවා. කියවන්නම් වෙලා නැහැ. මේකේ මේ ඔරිජිනල් හෙඩ්ෆෝන් එකත් එක්ක ගොඩක් එනවා මේ JBL හෙඩ්ෆෝන් වල Bluetooth speakers වල මෙහෙම බුක්ලට්ස් එනවා. ඉතින් මේකයි පැත්තකින් තියාගමු. මෙතනත් කියනවා මේකේ warranty මොකක්ද මෙතන කියන්නේ user manual එකක් වගේ එකක්. එන දිග කොලයක් තමයි එන්නේ. ඉතින් ඒක කියවන තරම් දෙයක් නැහැ අතරම. ඔයගොල්ලන්ට ඕන නම් කියව ගන්න. මෙතන තියෙනවා මේ extra ear tips ටිකක්. ඒක ගොඩක් හොඳයි. හොඳ quality වගේ තියෙන්නේ. ඒකත් පැත්තකින් තියාගමු. මෙතන කියනවා මේකේ quality check කරපු කොලේ එනවා මෙතන. ඒකත් අයින් කරගමු. හරි. මේ තියෙන්නේ අපේ earphone එක. ඔයාලට පේනවා ඇති මේ වගේ packaging එක තමයි එන්නේ. හරි. මුලින්ම අපි යට තියෙන කොලෙත් අයින් කරගමු. හරි. දැන් මෙතන හරි. අපි දැන් මේක මුලින්ම එඩිට් අරන් බලමුකෝ. හරි. එක ස්පීකර් එකක් ගත්තා. අනිත් එකත් ගමු. හරි. දැන් මයික් එකක් ගමු. හරි. ඊපස්සේ හරි. ඔහොම තමයි තියෙන්නේ. දැන් අපේ හෙඩ්ෆෝන් එක අපි ඉදිරියට ගත්තා. දැන් අපි බලමු මේක මෙතනින් මේ වයර් එක අයින් කරලා මේක දිග ඇරලා බලමු.
right මේකත් බලන්නේ හරි දැන් දිගහැරලා බලමු ෆෝන් එක මේක මේ හොඳකට තියෙන දැන් මේ ෆ්ලැට් කේබල් එක මාර වටනවා මේක පැටලෙන්නේ නැතුව පාවිච්චි කරා මොකද සමහර Apple headphone නැත්නම් වෙන headphone වල මේ ෆ්ලැට් කේබල් නැති ඉඳලා පැටලෙනකොට වීඩියෝ එකක් එහෙම බලන්න ගත්තොත් එහෙම වීඩියෝ එක ඉවරයි අපි පැටලුණු ලියද්දි ඉතින් මේකේ තියෙන හොඳ තමයි ඒක මේකේ විතර ඊට පස්සේ 3.5 mm ජැක් එකක් තමයි එන්නේ ඔයගොල්ලෝ පේනවද දන්නේ මම කැමරාවට ලං කරන්න මේක gold plated එකක් මේ gold එක යයිද දන්නේ නැහැ කාර්යයක් යද්දි මම කලින් එකෙන් ගියා ඒක ඉතින් කරන්න දෙයක් නැහැ මේක ඉතින් අර හොඳ කනෙක්ෂන් එකක් ඔයාලගේ ඩිවයිස් එකත් එක්ක තියාගන්න තමයි මේ gold plated දෙන්නේ ඒක මේක නේ අංශක 45ක වගේ කෝණයකට තමයි තියෙන්නේ මේ plug එක මෙතන ඔයගොල්ලෝ JBL branding name එක තියෙනවා මෙතන පොඩි tag එකක් තියෙනවා ඒකෙත් මොනවද තියෙනවා නහම තමයි flat wire එක තියෙන්නේ මේක අපි මෙතනකුත් නෑ මෙතන JBL logo brand කරලා තියෙනවා මෙතනත් මෙන්න මේ wire එක බෙදෙන තැනත් ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා mic එක තියෙනවා mic එකත් එක්ක බටන් එකක් තියෙනවා මෙතන JBL brand කරලා තියෙනවා ආයි පාර පේනවද දන්නේ හරි ඊට පස්සේ මෙතන අපිට ඊළඟට බලා ගන්න පුළුවන් අපේ drivers දෙක මේ දෙක ගැන කතා කරොත් ඕන මෙතන පේනවා ඇති JBL logo එක සහ මෙතන JBL logo එක තියෙනවා හරි දැන් අපි ඉතින් මේක අන්බොක්ස් කරගත්තා දැන් මේක අපි ෆෝන් එකකුත් එක්ක දාලා බලමු කොහොමද මේකේ quality එක කියලා හරි එහෙනම් අපි මේක plug කරලා බලමු ෆෝන් එකකට ඉතින් මම මගේ iPhone එකට මේක plug කරගන්නවා ඔන්න ඔහම plug කරලා අපි ෆෝන් එක on කරලා පොඩ්ඩක් බලමු හරි දැන් මේ කනට දාලා බලන්න ඕනි ඉතින් sound එක check කරගන්න ඉතින් මේකේ left right කොහොමද හොයාගන්නේ මේ පැත්ත left මේ පැත්ත right ඉතින් මම right එක දාලා left එක දාගන්නවා ඔන්න දැන් අපි music එක play කරලා බලමු quality එක කොහොමද කියලා wow ඇත්තටම කියන්න ඕනේ ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා loudness එකත් හොඳයි bass එකත් සාමාන්‍ය ගානට තියෙනවා ඉතින් මම කතා කරා Redmi earphone එක. Redmi earphone එකේ bass එක තරම්ම යන්නේ නැහැ. සමහරවිට මේක equalizer එකකින් වගේ tune කරොත් පස්සේ මේක අපිට හොඳ bass එකක් ගන්න පුළුවන්. නමුත් sound clarity එක එතකොට සාමාන්‍ය bass එකක් තියෙනවා, හොඳ sound quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් මේ earphone එකේ. ඉතින් ඔන්න ඕක තමයි අද අපි unbox කරේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් ලංකාවේ එක වෙබ්සයිට් වල මේක තියෙනවා. ඒ වගේ මම මේක මිලදී ගත්තේ Simtech ආයතනයෙන් තිඹිරිගස්සෙයි. ඉතින් මේක මම මිලදී ගත්තේ ඔයගොල්ලන්ගේ දරස් shop එකකින්. ඉතින් මේක සාමාන්‍යයෙන් රුපියල් 1500ක් වගේ ගානකට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේක දරස් වෙබ්සයිට් එකෙන් හරි Simtech වෙබ්සයිට් එකෙන් හරි. ඉතින් අපේ වීඩියෝ like කරන්න, subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි ළඟදීම ආයෙත් හම්බෙමු. bye.